වෙල්කම් ඔයාලා හැමෝටම. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද Windows 11 ඔයාලගේ කම්පියුටරේට ඉන්ස්ටෝල් කරන්න කියලා. මම මේ වීඩියෝ එකෙන් අද කතා කරන්නේ Windows 11 ඉන්ස්ටෝල් කරන හැටි විතරයි. මම ඉස්සරහට වීඩියෝ එකදී ඔයාලට අරන් ඉන්නම් Windows 11 වල ෆීචර්ස් ගැන. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට කොහොමද Windows 11 ඉන්ස්ටෝල් කරන්න කියලා බලන්න. මම සඳමින්. අපි Windows 11 ඉන්ස්ටෝල් කරගන්න කලින් අපේ සිස්ටම් එකේ නැත්නම් අපේ කම්පියුටර් එකේ හරි ලැප් එකේ හරි අපේ සිස්ටම් රික්වයර්මන්ට්ස් චෙක් කරගන්න ඕනේ. ඒකට අපි Microsoft site එකට ගිහිල්ලා මේ විදිහට YouTube එකේ Google එකේ search කරත් Windows 11 කියලා මේ Microsoft site එකට එන්න පුළුවන්. නැත්නම් මම ඔයාලට පල්ලා link ඔක්කොම description එකේ දාලා තියන්නම් කොහොමද Windows 11 download කරගන්න කියලා. ඒ links follow කරාම ඔයාලට ලේසියෙන්ම මේ සයිට් වලට එන්න පුළුවන්. මේක අපිට ෆාල්ට ස්කෝල් කරලා එතන අපිට අන්තිමටම මේකේ තියෙනවා C minimum system requirements කියලා. මේක උඩ ක්ලික් කරාම අපිට Windows 11 run කරන්න අවශ්‍ය කරන අවම සුදුසුකම් ටික බලා ගන්න පුළුවන්. මේකේ කියලා තියෙන විදිහට අපිට processor එක gigahertz එකකට වැඩි වෙන්න ඕනේ. ඒ වගේම cores දෙකක් හෝ ඊට වැඩි 64 bit processor එකක් තමයි අපිට Windows 11 install කරන්න ඕනේ. RAM එක 4GB වලට වඩා 4GB තමයි recommend කරන්නේ. 4GB වලට වඩා වැඩි වුණොත් අපිට මේක smoothly run කරගන්න පුළුවන්. ඒ වගේම storage එක 64GB වලට වඩා වැඩි වෙන්න ඕනේ. ඊළඟට තමයි මේකේ වැදගත්ම දේ අපිට system firmware secure boot UEFI මේකේ enable වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම තමයි trusted platform module එක TPM මේක enable වෙලා තියෙන්න ඕනේ. TPM version 2.0. ඒ වගේම මේක අපිට compatibility with DirectX 12 or later with WDDM 2. drive එකක් තියෙනවනේ graphic card එක. තව මේකේ display එක high definition 720p වලට display එකක් අපිට තියෙන්න ඕනේ. ඒක මේකේ 8-bit pre color channel එකේ අපිට මේ විදිහට display එකක් අපිට තියෙන්නත් ඕනේ. ඒ වගේම මේක අපිට අන්තිමට කියලා තියෙන විදිහට හොඳ internet connection එකක් ඕනේ. මොකද Windows 11 install වෙද්දි මේක crash වුණොත් මේක හරියට install වෙන්නේ නැති හින්දා. ඊට පස්සේ අපිට තව එක කරන්න දෙයක් තියෙනවා. අපි මේ වගේ ඇවිල්ලා අපේ system requirements check කරගත්තාට පස්සේ අපිට මෙතනින් පුළුවන් මේකේ මේ PC health check කියන software එක download කරගෙන Microsoft වගේ official den software එකක් ඒක download කරලා අපේ compatibility check එකක් කරගන්න අපේ system එකේ. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. මම ඒක install කරගෙනම තියාගත්තා. අපි බලමු ඒක කොහොමද. දැන් අපි මෙහෙම double click කරලා මේ තියෙන ඒක තමයි PC health check software එක open කරගන්න ඕනේ මේ විදිහට. මේක අපිට මේ විදිහට double click කරාම open වෙනවා. මම මේ අපේ කම්පියුටරේට මගේ කම්පියුටරේට Windows 11 install කරලා තියෙන හින්දා මම මේක install කරන්න කලින් බැලුවා. ඔයාලා check කරලා බලන්න අනිවාර්යෙන්. මෙතන check now කියන බටන් එක උඩ press කරන්න. මේකේ මෙයාලා කියලා තියෙන විදිහට දැන් මේකේ මේ great news Windows 11 is here කියලා වැටෙනවා. ඒක මම මේක install කරලා තියෙන හින්දා ඔයාලා 10 Windows 10 machine එක මේක කරනවා නම් ඔයාලට මේක වැටෙන්නේ Windows 11 can run this PC කියලා තමයි. ඊළඟට මේක අපි see result කියන එක බලපුවම මගේ කම්පියුටර් එකේ මේකේ minimum requirements ඔක්කොම පාස් කරලා තමයි තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. TPM enable කරලා තියෙනවා. ඒ වගේම secure boot support එක තියෙනවා. processor එක 1 GHz වලට වඩා වැඩි. අනිත් එක තමයි මේකේ පොඩි මතයක් තියෙනවා අපිට මේකේ PC එක processor එක මේ 8 gen වලට වඩා වැඩි processor එකක් වෙන්න ඕනේ මේක install කරන්න. නැත්නම් අපිට bypass කරලා තමයි මේක ගන්න වෙන්නේ. හැබැයි ඔයාලට මම ඒ ක්‍රමය recommend කරන්නේ නැහැ. ඔයාලට මේ 8 gen වලට වඩා වැඩි processor එකක් නැත්නම් ඔයාලා Windows 10 වලම ඉන්න
මොකද ඔයාලා බයිපාස් කරලා ගත්තොත් Windows 11 ඔයාලට Windows 11 වල අප්ඩේට් හම්බෙන්නේ නැහැ. ඒ විදිහට මේකේ මගේ කම්පියුටර් එක මේකේ අවම අවශ්‍යතා සපුරලා තියෙන හින්දා මේකට Windows 11 install කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද Windows 11 install කරන්න කියලා. ඔයාලට මේක කරගන්න පුළුවන් ඔයාලගේ අප්ඩේට් චෙක් කරලා අප්ඩේට් එක ගොඩක් අයට ඇවිල්ලා නැහැ. සමහරක් අයට තමයි අප්ඩේට් එක ඇවිල්ලා තියෙන්නේ. අප්ඩේට් චෙක් කරලා මේක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි බලමු මේක official Microsoft website එකෙන් කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. මේකේ links මම පල්ලෙහා description එකේ දාලා තියෙන්නම්. ඔයාලට මේක ඇවිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේකෙත් අපිට ඩවුන්ලෝඩ් කරන්න ඔප්ෂන් 3ක් Microsoft ලා දීලා තියෙනවා. මේ ඔප්ෂන් 3න් පළවෙනි එක තමයි Windows 11 installation assistant ගෙන් අපිට පුළුවන් මේක ලේසියෙන් install කරගන්න. ඔයාලට පුළුවන් මෙතන download now කියන බටන් එක උඩ press කරලා Windows 11 installation assistant අපේ කම්පියුටර් එකට download කරලා install කරලා ඒක run කරලා අපිට පුළුවන් ලේසියෙන්ම Windows 11 install කරගන්න. ඒ වගේම තමයි මෙතන අපිට තව තියෙනවා create Windows 11 installation media කියලා. අපි මේක download කරනවා නම් කෙලින්ම අපේ කම්පියුටර් එකට හරි lap එකට හරි laptop එකට හරි USB drive එකක් හරි DVD එකක් හරි දාලා අපිට පුළුවන් මේක download now කියන එක press කරාම ඔටෝම මේක අපිට bootable USB එකක් හෝ DVD එකක් විදිහට automatically bootable විදිහට create වෙලා එනවා. ඊළඟට අපිට පුළුවන් මේකේ Dix image file එක download කරගන්න. ඒ කියන්නේ මේක Dix image file එක කියන්නේ ISO file එක download කරලා අපිට install කරගන්න පුළුවන් Windows 11. මෙතන අපිට ඒකට කරන්න තියෙන select download කියලා Windows 11 එකට press කරලා මේක download කරගන්න මේ විදිහට. එහෙම තමයි ඔයාලට මේ option 3න් Windows 11 ලේසියෙන්ම ඔයාලගේ කම්පියුටර් එකට download කරගන්න පුළුවන්. download කරලා Windows 11 ඔයාලට experience කරන්න පුළුවන්. ඔයාලට මම පෙන්නන්නම් Windows 11 download assistant download කරගත්තම අපිට මෙන්න මේ විදිහට තමයි Windows 11 assistant මේ කම්පියුටර් එකට install වෙන්නේ. ඒ වගේම මෙහෙම විදිහට තමයි Windows 11 official ISO එක මේකේ install වෙලා තියෙන්නේ. අපිට මේක කැමති නම් මේ විදිහට bootable විදිහට හදාගන්නත් පුළුවන්. නැත්නම් අපිට දැන් මෙයාලා option එකක් දීලා තියෙනවා අපිට ISO file එක download කරලා කම්පියුටර් එක උඩම run කරලා අපේ files කිසිම දෙයක් delete වෙන්නේ නැතුව ඒකෙදි අහනවා අපිට files delete කරන්නද ඒකට අපිට tick එක දාලා delete කරන්න එපා කියලා. එහෙම අපිට ISO එක මේ කම්පියුටර් එක උඩම run කරලත් අපිට මේක download කරගන්න පුළුවන්. මම ඔයාලට ඒක කරලා පෙන්නන්නම්. මේ විදිහට අපිට මේක උඩ ක්ලික් කරාම මෙතන setup exe කියලා එකක් open වෙනවා. මේ setup exe එක ලේසියෙන් මේ විදිහට ක්ලික් කරලා මෙතන yes කරලා ඔයාලට පුළුවන් Windows 11 ඔයාලගේ Windows 10 තියෙන කම්පියුටර් එක උඩම run කරලා download කරලා install කරගන්න. එහෙනම් අද වීඩියෝ ගොඩක්ම ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති ඔයාලා හැමෝටම. කොහොමද Windows 11 install කරන්න හැටි තමයි මම අද කතා කරේ. ගොඩක් අය මගෙන් මේක ඉල්ලපු නිසා තමයි මම මේ Windows 11 official release වෙනකම් ඉඳලා ඔයාලට මේක ගැන download කරන්න හැටි කියලා දුන්නේ. එහෙනම් මම ඊළඟට ඔයාලට මේකේ අලුත් features ගැන වීඩියෝ එකක් අරන් එන්න. එහෙනම් අද වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ මට ඒ දේවල් විතරයි. එහෙනම් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. subscribe කරන්න කියලා මම කියන්නේ ඔයාලගෙන් ගොඩක් වීඩියෝ බලන අය මගේ YouTube channel එක තාම subscribe නොකර තමයි වීඩියෝ බලන්නේ. එහෙනම් subscribe කරලා support එකක් දෙන්න. ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.